ගෝඨාභය මාතලේ. එතකොට හිතපු ජනාධිපතිතුමාට මේක ඉලක්ක කරනවා. දැන් ඔක කොහොමද සඳහන් කරන්නේ අර සම්මෝ විනිමල හම්බුනේ මාතලේ කැනින් කරන විශ්වවිද්‍යාලේ. ඒක ගෝඨාභයේ තිබුණද කඳුර ගෝඨාභය ඉගෙන නායකත්වයේ කඳුරක ලෙෆ්ටනන්ට් කෙනෙක් කරලා ලියුටනන්ට් කෙනෙක් කළා. ඔව් තමයි මේ CEO විදිහට වැඩ කරේ. ඒ කියන්නේ CEO කියලා කියන්නේ මේ සම්බන්ධීකරණ නිලධාරීවරයා. ඔව්. එතකොට ඒ කාලේ වෙනකොට කලුට පාන කියන ගම්මානේ. එතකොට ආඩල කරු විශාල 14ක් සිදුකලාලු හමුදාවේ කට්ටිය. ඒක ඇත්තද? කලට ඔව් ඒක ඇත්ත. ඒකේ සිද්ධියකින් පස්සේ තමයි ඔය සිද්ධිය සිදුුනේ. ඔව්. එතකොට ත්‍රස්තවාදයේ වළක්වන්න නම් ඊට වඩා දුක් ත්‍රස්තවාදයක් තිබුණේ කියනකොට. ඔව්. පැහැදිලිවම ඒක තමයි රාජ්‍ය ත්‍රස්තවාදය කියලා කියන්නේ. ඔව්. ඒක නම් ආගල කරුවොත් ඒක ඇක්ටිවිටි ත්‍රස්තවාදෙම දුක් ත්‍රස්තවාදයක් දියත් කළා. ඒක විශ්වලයන් තමයි මේ ගෝඨාභය මාතලේ. අනිවාර්යයෙන්ම. ඔව්. මොකද මේ ඒගොල්ලොන්ට නිල වශයෙන්ම මේක කිරීමේ දැන් මේගොල්ලන්ට චෝදනා කරන්න බෑ වෙනත් අයට. මොකද රාජ්‍යයක් කියන්නේ එහෙම ත්‍රස්තවාදී වැඩ කරන්න පුළුවන් ආයතනයක් නෙවෙයි රාජ්‍ය කියන්නේ. රාජ්‍යයට චෝදනා කරන්න පුළුවන් නැත්නම් මේ පැත්තට පක්ෂ මිනිසුන්ට චෝදනා කරන්න පුළුවන් මේ ඕගොල්ලෝ කරලා තියෙනවද කියන්නේ. නෑ ඕගොල්ලෝ කරපුණේ රජය කරපු එකයි අපිට තියෙන ප්‍රශ්නේ. රජය විසින් ත්‍රස්තවාදී වැඩ කරන එක. එතකොට ඔබ විශ්වාස කරනවාද අනුකුමාර දිසානායකගේ යටතේ මේ ආණ්ඩුවේ මේ යුක්තිය සාධාරණයක් ඉෂ්ට වෙයි කියලා. මේ වෙනකොට රටේ සාධාරණයක් ඉෂ්ට වෙන්නේ නැහැ. ජනාධිපති කී දෙනෙක් ආවද? චන්ද්‍රිකා කුමාරතුංග ගොඩක් සූර්යකාන්ත එකකට හාරලා තමයි ආවේ. නමුත් කිසිම දෙයක් සිද්ධ වුණේ නැහැ. ඒක මහින්ද රාජපක්ෂ ඔක්කොම ගියා මේවල කඳවුරු හැමතැනටම ගියා. ඒක කිඹුල් කඳු දෙවියන් කියන අපිට තේරෙන්නේ. නමුත් විදේශ රටවල එංගලන්තේ විශේෂයෙන්ම හමුදාපතිවරු තුන්දෙනෙක් ඇතුළු සියලු දෙනාටම දඩුවමක් ලබා දුන්න එංගලන්තේ වගේ රටවල එන්න එපා කියලා. යුක්තිය පසුබිම සඳහා අපේ රටේ එහෙම ගණී කියලා විශ්වාස කරනවාද මේ අනුකුමාරගේ රටේ? මොකද වත්මන් දේශපාලනය කියන්නේ මේකෙන් ගැලවිලා ඉන්න පුළුවන් පිරිසක් නෙවෙයි. මොකද ඒගොල්ලෝගේ කාරණාව තමයි ඔය ඉස්මත්තට ආවේ. මොකද ඒගොල්ලෝ නිසා තමයි මේ පැහැදිලිවම මෙන්න මේවා නිසා තමයි මේගොල්ලෝ බලයට පත් වෙන්නේ මෙවැනි දුර්දාන්ත අදූෂිත දූෂිත මේ රාජ්‍යයන් කරපු අපරාධ වලට එරෙහිව තමයි ජනතාව මේගොල්ලෝ පත් කරගත්තේ. ඒතර ඒගොල්ලෝ කොහොමද ඒකෙන් වියුක්ත වෙලා ඉන්නේ? ඒගොල්ලෝට මේ යුක්තිය පසඳලන්නේ නැතුව ඒගොල්ලෝ කොහොමද ඉස්සරහට යන්නේ? ඒක ඒගොල්ලන්ගේ වැඩක්. ඒක කරන්න වෙනවා ඒ අය. රජයට. මොකක්ද ඇහුන්නේ? සම්පාදක පැනවීම ඔබතුමා සාධාරණය කරනවා. මම නම් මගේ පෞද්ගලික හැඟීම නම් අපිට මේ මඩ හොදන්න ඕනේ නැහැ කියන එක. මොකද මේ දැන් එහෙම ගත්තොත් එහෙම ඉතින් අපේ දේශයේ තියෙන එක්තරා යුක්තිය පසිඳන මේ යාන්ත්‍රණය කිසිසේත්ම වළංගු නැහැ මේ වෙනකොට. ඒක තාම දුබල එකක් නේ නීතිය කියන්නේ. ඉතින් මේක තුල ඒක විසඳෙන්නේ නැත්නම් මිනිස්සුන්ට ජාත්‍යන්තරයේ මේ පිහිට පතන්න සිද්ධ වෙනවා. ඒක සම්බන්ධව නම් ඒකයි කියන්න තියෙන්නේ. නමුත් ලෝකීය තියෙන ඒ සුදුරියා දුකිලාට අපිට පිළිගන්න රටක් පාරවන්න නැහැ ජාත්‍යන්තර කම්පැනි. ඔය අනුපූර්ණ සමාජවාදී දැන් ඒ කොහොමද වෙන්නේ? ඒක මට නම් තේරෙන්නේ ඒක සිද්ධ වෙන විදිහ කියන්නකො. කියන්නේ අපි රටින් රටට කොතරම් ආදායයක් දෙනවා. ඕනෙට ණයක් දෙනවා. ඒතර ආරෝග්‍ය සම්බන්ධයෙන් රට සම්මාන කරන පස්සේ කිසි කෙනෙක් දෙන්නේ නැහැ පොලිස් නායකයෙක් වෙනවා. දැන් ඒකද පදනම. නෑ සාධාරණීකරණය කරනවා නෙවෙයි. දැන් මම කියන්නේ දැන් අපිට ඕනේ කෙනෙකුට නිකන් ඒක හැංගෙන කතාවක් නේ. දැන් ඔය බලන්න දැන් මිනිස්සු සම්බන්ධව ගත්තාම ඔය මිනිස්සු ඇත්තටම මේ දැන් උතන ගාවගත්ත කරුණාම්මන් බලන්න. දැන් මේගොල්ලෝ මේ යුද විරෝ විදිහට දැන් ඒගොල්ලෝ මේ එක්තරා දේවත්වයකට නංගන එක නේද ඔය කරන්නේ? Oh, name mo yan. Alright, in. Oh. මම හිතන්නේ ඔය මේ ඔබතුමාහන ප්‍රශ්නය මම කියන්නේ දැන් මම අහගෙන මේ විපක්ෂයේ එක දේශපාලඥයෙකුත් මෙන්න මේ වගේ කතාවක් කිව්වා මේ බටලන්ද මේ ආණ්ඩුව මේ බටලන්ද ගත්තේ මේ ඉදිරි මැතිවරණ ඉලක්ක කරගෙන. එතකොට දැන් මේ සිදු වුණ අපරාධ හෙළිකිරීමේ ක්‍රියාවලියක් තමයි මේ යන්නේ. එතකොට මේ දේශපාලඥයෝ කොහොමද මේක පාවිච්චි කරන්නේ?
බටලන්ද ගත්තේ ආණ්ඩුව ඉදිරි මැතිවරණ ඉලක්ක කරන් කියනවා. අපි පැහැදිලිව කියනවා ආණ්ඩුව බටලන්ද ගත්තේ නැහැ. ආණ්ඩුව බටලන්ද ගත්තේ නැහැ. මේ ආණ්ඩුව මේ බටලන්ද ගත්තේ ඔයගොල්ලෝ වගේ මාධ්‍යවේදියෝ ගවේෂණාත්මක මාධ්‍යවේදියෝ තමන්ගේ කාර්යභාරය ඉෂ්ට කරා. අනිත් එක මේ වගේ අපරාධවලට මේ වගේ ක්‍රූර අමානුෂික අපරාධවලට ලක්වුණු ජනතාව තමන්ගේ වගකීම ඉෂ්ට කරා. සිවිල් දේශපාලන ක්‍රියාකාරීන් අත නොහෙලා මේ වගේ සිද්ධීන් හඹාගෙන ගියා. ඒ නිසා තමයි රටේ මේක හෙළි කරද්දිත් ආණ්ඩුව ඇස්කම් පියාගෙන ඉඳලා ජාත්‍යන්තරයේ අල් ජසීරා වගේ එකක් හෙළි කරයින් පස්සේ ආණ්ඩුවට බැරුව ගියා කර ඇරලා ඉන්න. එතනින් තමයි ආණ්ඩුව එල්ලුවේ බටලන්. ඉතින් අපි කියනවා මේ දේශපාලඥයට මේ නුමග යවන්න එපා. මේ මිනිස්සු මේ අවුරුදු 30 40කට එහා ඉඳන් මේ සිද්ධ වෙලා තියෙන අපරාධ වලට යුක්තිය හොයාගෙන මහා පාරාල් ගානේ හැමදාම ඇවිදිනවා. ඉතින් අපි කියන්නේ මේව නොමග යවන්න එපා. අනිත් එක තමයි ඔය කියන බිය ගැන්නේ. අනිසි බිය ගැන්නේ. මේ රටට සම්බාධක බනවයි කියන එක. දැන් කවුරු ගැනද මේ කතා කරන්නේ? දැන් මම ඉස්සෙල්ලා කිව්වා දැන් මෙතන මේ වසන්ත කරන්නාගොඩ ගැන කියනවා. දැන් වසන්ත කරන්නාගොඩ කවුද? නේවි 11 දෙනෙක් දරුවන් මේ පුද්ගලයන් 11 දෙනෙක් පැහැරගෙන ගිහිල්ලා කප්පම් ගත්තු නඩුවේ මහාධිකරණ නඩුවේ 14 වෙනි චෝදිතය තමයි වසන්ත කරන්නාගොඩ කියන්නේ. දැන් මාතලේ ඉඳලා ශවේන්ද්‍ර සිල්වට තියෙනවා අපරාධ ඉතිහාසයක්. උතුර දක්වා දකුණේ සහ උතුරේ අදාළ අපරාධ ඉතිහාසයක් තියෙන ශවේන්ද්‍ර සිල්වට. ඒතර කරුණා අම්මා කවුද මේ? දැන් මහින්ද රාජපක්ෂ කියනවා කරුණා අම්මාන් LTT එක අතහැරලා ඇවිල්ලා ආණ්ඩුවේ පක්ෂේ හිටගත්තු නිසා තමයි ඔහුට මේ සම්බාධක පැනවෙන්නේ කියලා. ඒතකොට මහින්ද රාජපක්ෂට අමතක වෙලා තියෙනවා කරුණා අම්මාන්ගේ පාලනය නැගෙනහිර තියෙද්දි අර පොලිසියේ 600ක් බාරුණු පොලිසිය 600ක් මරා දාපු බා. ඒතකොට ඒව කියන්නේ නැද්ද? Tamante වාසි වෙන දේශපාලන කැලේ විතර දාල්ලන්නේ. මං කියන්නේ දැන් විජිත හේරත් විදේශ ඇමති ජිනීවා ගිහිලා කිව්වා විදේශීය යාන්ත්‍රණ නෙමෙයි අපි දේශීය යාන්ත්‍රණ ශක්තිමත් කරනවා කියලා. ආණ්ඩු ස්ථාවරයේ දේශීය යාන්ත්‍රණ ශක්තිමත් කිරීම කියලා කිව්වේ. ඒතර අපි කියනවා අපි මේ දිගින් දිගටම මේවා තමයි මේ කියන්නේ. අපි කියනවා දේශීය යාන්ත්‍රණ ශක්තිමත් කරනවා කියලා පද ගහලා වැඩක් නැහැ. ඒකට අවශ්‍ය පසුබිම සැකසිය යුතුයි. ඉතින් ආණ්ඩුව මේ ජනවරම මේ කියන දේවල් වලින් තේරුම් ගන්න ඕන මේ ජනවරම ඇතුලේ තියෙන යුක්තිය ඉටු කරවා ගැනීමේ අභිලාෂය. අපිට කියන්න තියෙන ආණ්ඩුව ජනතාවට ඇහුම්කන් නොදුන්නොත් මේට කලින් ජනතාවට ඇහුම්කන් නොදුන් ජනතාවට පීඩාවට පත් කරපු ආණ්ඩුවලට සිද්ධ වුණ දේම සිද්ධ වෙයි කියලා. එච්චර තමයි අපිට කියන්න තියෙන්නේ. අපි යලිත් කියනවා මේ කාලය මේ වලට අත ගහන්න මාතලේ සමූහ විනිවලට අදාළ නඩුව බහා තියලා තියෙන්නේ නැවත එක විවෘත කරන්න ඒකට අදාළ කටයුතු කරන්න කඩිනමින් මැදිහත් වෙන්න කියලා අපි ආණ්ඩුවට ඉල්ලනවා. ස්තුතියි.